අඳුන බලලා ට්‍රේඩ් කරන්නේ කොහොමද කියලා තමයි කියලා දෙන්නේ. හදන්න. එතකොට ට්‍රේඩින් වල අඳුන කියන්නේ වෙනස්ම දෙයක්. අපි බලමු ලෙසන් එකට ගිහිල්ලා මේකෙදි ගොඩාක් ඔයගලන්ට වැදගත් වෙයි ට්‍රේඩ් කරන අය, කාලයක් තිස්සේ ට්‍රේඩ් කරන අය, ට්‍රේඩින් වලට අලුතෙන් ආපු අය මේ දෙගොල්ලන්ටම මේක වැදගත් වෙයි. හරි. අපි බලමු මේකෙදි මම මුලින්ම කතා කරන්නේ වින් percentage එක ඔයගලගේ කොහොමද වැඩි කරගන්නේ කියලා. ට්‍රේඩින් වල වින් percentage එක වැඩි කරගන්නේ කොහොමද කියලා තමයි කතා කරන්නේ. ඉතින් මේක අතිශය වැදගත් මාතෘකාවක්. මොකද ඔයගොල්ලෝ ට්‍රේඩින් කරන්න ඇවිල්ලා ගොඩක් වෙලාවට සෑහෙන අවුරුදු ගාණක් වෙන්න පුළුවන්, ළඟදී ආපු කෙනෙක් වෙන්න පුළුවන්. ඒ කොහොම වුණත් ඔයගොල්ලෝ තාමත් හරියට සක්සස් නැති හින්දානේ මේ වීඩියෝ එක බලන්නේ අනිවාර්යෙන්. එහෙනම් අනිවාර්යෙන් ඔයගලන්ට මේක වැදගත්. එතකොට අපි බලමු අපේ වින් percentage එක වැඩි කරගන්නේ කොහොමද? ක්‍රිප්ටෝ ට්‍රේඩ් කරත්, ඔයා forex ට්‍රේඩ් කරත්, ඔයා ස්ටොක් ට්‍රේඩ් කරත්, ඩිරිව් ට්‍රේඩ් කරත්, ඔයාගේ වින් percentage එක වැඩි කරගන්න විදිහ තමයි මෙතනදී කතා කරන්නේ. අංක 1. මේක තමයි අඳුර. ඒ තමයි journalize your trades. අංක 1 ඔයගලන්ට පේනවා මම මෙතන ලියලා තියෙනවා journalize your trades. ඒතර පළවෙනි දේ තමයි ඔයගලගේ ට්‍රේඩ් ටික ජර්නලයිස් කරන්න ඕනේ. ඔයගොල්ලෝ ගන්න ට්‍රේඩ්ස් අනිවාර්යෙන් ජර්නලයිස් කරන්න ඕනේ. ඒක තමයි ඔයගලගේ ප්‍රෝ ට්‍රේඩර් කෙනෙක් කියන ගමන් මාර්ගයේ තියෙන අංක 1. පළවෙනි දේ ඔයගොල්ලෝ ඔයාගේ ගන්න ට්‍රේඩ්ස් කරනවා රිවිව් කරන්න. පස්සේ ඕගොල්ලෝ කාලෙක බලන්න මේවා ප්‍රොෆිට් උනේ ඇයි මේවා ලොස් උනේ ඇයි මේ හැමදේම ඕගලන්ට ජර්නලයිස් කරලා තිබ්බහම හරි ලේසි. ඉතින් ජර්නලයිස් කරනවා කියලා කියන්නේ එක එක මෙතෙඩ් පාවිච්චි කරනවා. සමහර අය ගොඩක් වෙලාවට Excel sheet එකක් අරගෙන ඒගොල්ලෝ ගන්න ට්‍රේඩ් එකේ එන්ට්‍රි එක දානවා, ස්ටොප් ලොස් එක දානවා, ප්‍රයිස් එක දානවා. ඊට පස්සේ ඒකේ TP ප්‍රයිස් එක දානවා, RR එක වෙනම ඒගොල්ලෝ හදනවා. ඊට පස්සේ සමහර අය ඒකේ ප්‍රොෆිට් එක ලොස් එක මේ හැමදේම ඒගොල්ලෝ Excel sheet එකකට ගන්නවා. හරිද? ඒතකොට ඒක ක්‍රමයක් ජර්නලයිස් කරනවා. මම නමුත් ඔයගලන්ට වැඩි රෙකමන්ඩ් කරන්නේ නැහැ. ඒ ක්‍රම. ඉතින් ඒ ක්‍රම වලටම ඕනේ නැහැ. ඔයගොල්ලෝ ටිකක් ඊට වඩා ටිකක් වෙනස් විදිහට හිතන්න. ඔයගලන්ට මේක ට්‍රේඩ් ජර්නලයිස් කරද්දී ඔයගලන්ට හොඳම දේ තමයි ඔයා ගන්න ට්‍රේඩ් එක, ඔයා ගත්ත ට්‍රේඩ් එක ඔයා කොහොමද ගත්තේ මොන වගේ පැටර්න් එකකට ගත්තේ මොන වගේ හේතු නිසාද ගත්තේ මොන ස්ට්‍රැටජියද ගත්තේ කියන එක හරියට බලා ගන්න ඔයගලන්ට පුළුවන්. ඔයගොල්ලෝ ගන්න ට්‍රේඩ් හැම එකක්ම ඒ අදාළ ටයිම් ෆ්‍රේම්ස් වලදී ස්ක්‍රීන්ෂොට්ස් ගහලා ඔයගොල්ලෝ ගාව තියාගන්න. ඒක වෙනම channel එකක් ඕපන් කරගෙන හරි කමක් නැහැ. එහෙම නැත්නම් වෙනම ෆෝල්ඩර් එකක හරි කමක් නැහැ. ඒ ටික වෙනම තියාගන්න. ඊට පස්සේ ඒ ෆෝල්ඩර් එකේ එහෙම නැත්නම් අද දවසේ නම් ඔයගොල්ලෝ ගන්න හිතන්න අද දවසේ ඩේට් එක දාලා ඔයගොල්ලෝ ෆෝල්ඩර් එකක් ඕපන් කරා කියලා. අන්නේ ෆෝල්ඩ් එක ඇතුලේ ඔයගොල්ලෝ පොඩි නෝට් එකක් දාගන්න ඕනේ. ඒකේදී ඔයගොල්ලෝ කොහොම හරි නෝට් එකක් දාගන්න. ඒ ගත්ත ට්‍රේඩ්ස් වල ඔයගොල්ලෝ ගන්න හේතු මොනවද? ඒතර ප්‍රයිස් එක ගන්නම නම් ඒවා chart එකේ තියෙනවනේ. නිසා නැවත ඔයාලට ප්‍රයිස් එක ලියන්න දෙයක් නැහැ. RR එක ලියන්න දෙයක් නැහැ. ඔයාලට තියෙන්නේ ට්‍රේඩ් එක ගත්ත හේතු මොනවද? අන්නේ පැහැදිලිව ඔයා පාවිච්චි කරපු ස්ට්‍රැටජි එක මොකක්ද? ඔයා කඩපු ඔයා බැලුවා නම් ඒ ට්‍රේඩ් එක ගන්න මොන හරි ස්ට්‍රැටජි එකට අදාළ රූල්ස් ෆලෝ කරා නම් ඒව මොනවද? ඒකෙන් ඔයා රූල්ස් ඔක්කොම ටික බැලුවාද? කීපයද බැලුවේ? එතකොට අන්න ඒ දේවල් ටික තමයි ඔයගොල්ලෝ ජර්නලයිස් කරන්න ඕනේ. ඒවා තමයි ඔයගොල්ලෝ වෙනම හදලා තියාගන්න ඕනේ. ඉතින් මේක තමයි අතර අඳුන කියලා කියන්නේ. මේකෙන් තමයි ඔයගොල්ලන්ගේ අනාගත ෆියුචර් එක, ට්‍රේඩින් ෆියුචර් එක ගැන ඔයගොල්ලන්ට හොඳ අයිඩියා එකක් ගන්න පුළුවන් වෙන්නේ. ඒ නිසා අනිවාර්යයෙන්ම ඒක ගැන මතක තියාගන්න. ඒක කරන්න අද ඉඳලා කරන්න පටන් ගන්න. ඒ කියන්නේ කලින් ඔයගොල්ලෝ කරලා තිබුණ නැත්නම් මේ විදිහට ජර්නලයිස් කරන එක නිසා මේ ක්‍රමයට කරලා බලන්න. එහෙම නැත්නම් ඔයගොල්ලෝ Excel sheet එකකට නම් පුරුදු වෙලා තිබුණේ. මම කියන ක්‍රමයට පොඩ්ඩක් try එකක් දීලා බලන්න. ඔයගොල්ලන්ට ඊට වඩා ටිකක් ඔයගොල්ලන්ගේ මම මේක කියන්නේ මම කරලා තියෙන නිසා ඒ එක්ස්පීරියන්ස් එකෙන් කියන්නේ. ඒ නිසා ඔයගොල්ලන්ටත් ඒක ඇප්ලයි කරලා බලන්න පුළුවන්. ඒකට මම දැකලා තියෙන දෙයක් තමයි ඒකෙන් ගොඩක් වෙලාවට ලොකු chance එකක් ඔයගොල්ලන්ට ගන්න පුළුවන්. හරි. ඊට පස්සේ දෙවෙනි කාරණාව තමයි ඔයාගේ මුලින්ම ඔයා බලන්න ඕන. ඔයා දැනගෙන හිටියද ඔයාගේ කරන් මේ වෙලාවේ තියෙන වින් රේට් එක කොහොමද කියලා. ඒ කියන්නේ ඔයගොල්ලෝ ට්‍රේඩ් කරන්න පටන් අරගෙන පටන් ගත්ත කාලේ ඉඳලා අද දක්වා ඇවිල්ලා මේ වෙනකොට ඔයගොල්ලන්ගේ වින් රේට් එක කොහොමද කියලා ඔයා දැනගෙන හිටියද? එතකොට මේවා අනිවාර්යෙන් දැනගෙන ඉන්න ඕන දේවල්. ට්‍රේඩර් කෙනෙක් නම් ඔයාට මේකේ ලොන්ග් ටර්ම් ඉන්න කැමති නම් නැත්නම් මේක ජොබ් එකක් රියල් ජොබ් එකක් විදිහට කරගෙන යන්න කැමති කෙනෙක් ඉන්නවනම් අනිවාර්යෙන්ම පළවෙනි දේ තමයි ඔයාගේ වින් percentage එක දැනගෙන ඉන්න ඕන. හිතන්න ඔයාගේ වින් percentage එක අද 130යි කියලා. එහෙනම් ඔයා ලබන අවුරුද්දේ ඉන්නේ මේ වගේ දවසක 130 නම් ඒ කියන්නේ ඔයා ඒ වින් percentage එක වැඩි කරගන්න මොනවා හරි කරලා නැහැ. ඒ කියන්නේ ඔයාට ට්‍රේඩින් වල කාලේ ගත වෙලා විතරයි ඒ අවුරුද්දක එක්ස්පීරියන්ස් එකක් ඇත්තරම ඔයා ඒක අරගෙන නැහැ. ඒකෙන් පොද පැත්තට අරගෙන නැහැ කියන එකයි ඒකේ තේරුම තියෙන්නේ. එහෙනම් ඔයා අදවත් පටන් ගන්න ඔයාගේ වින් percentage එක කීයද කියලා හොයාගන්න. ඊට පස්සේ ඔයා මාසයක් අන්තිමට බලන්න මේ වින් percentage එක ඔයාට එකකින් හරි වැඩි කරගන්න පුළුවන් වුණාද කියලා. ඉතින් ඒක වැඩි කරගන්න විදිහ තමයි මම මේ අද ස්ටෙප් බයි ස්ටෙප් කියලා යන්නේ. ඉතින් කියලා දෙන්නේ. ඉතින් ඒකෙදි මුලින්ම වින් percentage එක
කැල්කියුලේට් කරන්නත් දැනන් ඉන්න ඕනේ. ඒ නිසා මම ඔයගලන්ට කියලා දෙන්නම් කොහොමද ඔයගොල්ලන්ගේ win percentage එක කැල්කියුලේට් කරන්න කියලා. හරි. ඒකට අපි පාවිච්චි කරන පොඩි සමීකරණයක් win percentage එක කැල්කියුලේට් කරගන්න. win percentage එක කැල්කියුලේට් කරන්න මෙන්න මේ සමීකරණය පාවිච්චි කරලා. මොකද්ද win percentage එක හොයන්න පුළුවන් ඕගොල්ලන්ට ඔයාගේ winning trades ගන්න ගන්න. ඕගොල්ලෝ හිතන්න මේකට යම්කිසි කාලයක් නිශ්චිත කාලයක් ගන්න. ඒ කියන්නේ දවස් 30ක් කියලා හිතන්න. ඒ කියන්නේ ජනවාරි මාසේ පළවෙනිදා ඉඳලා ජනවාරි මාසේ 30 දක්වා තියෙන 31 දක්වා තියෙන දවස් ප්‍රමාණය තුළ ඕගොල්ලෝ ගත්ත ට්‍රේඩ්ස් වල වින් කරපු ට්‍රේඩ් සංඛ්‍යාව බලන්න. හරිද? වින් කරපු ට්‍රේඩ් සංඛ්‍යාව කියලා කියන්නේ බ්‍රේක් ඉවන් කරපු ට්‍රේඩ් සංඛ්‍යාවවත් එහෙම නැත්නම් ඔයගොල්ලෝ හිතෙන් හිතලා වින් කරපු ට්‍රේඩ් සංඛ්‍යාවවත් නෙමෙයි. ඒ කියන්නේ සමහර අය ඉන්නවා ට්‍රේඩ් එකක් ගත්ත කියලා හිතාගෙන එයා ට්‍රේඩ් එක වින් කරා කියලා හිතනවා. ඉතින් එහෙම අර එමර්ජින් කියන්නේ වෙනම ලෝකවල ජීවත් වෙන අයට මේ වැඩේ කරන්න බෑ. ඒ නිසා ඔයගොල්ලෝ මේක ප්‍රැක්ටිකලි එක්ස්පීරියන්ස් කරපු ට්‍රේඩ්ස් වලින් ට්‍රේඩ් හරියටම TP වැඩිච්ච ඒවා තමයි වින් ට්‍රේඩ්ස් කියන්නේ. එහෙම නැත්නම් TP එක ලඟ වෙලා ට්‍රේඩ් එක ඔයා ක්ලෝස් කරපේවා නෙමෙයි විනින් ට්‍රේඩ්ස් කියලා මම අදහස් කරන්නේ. ඒ නිසා ඔයගොල්ලෝ විනින් ට්‍රේඩ් එකක් කියන්නේ ඔයා ගත්ත ඇනලයිස් එකට අදාළ TP එක වදින්න ඕනේ. බ්‍රේක් ඉවන් වෙලා හරියන්නේ නැහැ. සමහරවිට ඔයාගේ ට්‍රේඩ් එක බ්‍රේක් ඉවන් කරලා TP වදින්න පුළුවන්. ඒතකොට ඔයා ඒක වින් එකක් විදිහට සලකන්න පුළුවන්. නමුත් මේක හරියට තේරුම් ගන්න ඒක විනින් ට්‍රේඩ් එකක් නෙමෙයි. ඒ නිසා ඔයාගේ සයිකොලොජි ප්‍රශ්නයක් නිසා තමයි ඔයා බ්‍රේක් ඉවන් කරන්නේ. ඒ නිසා අනිවාර්යව තේරුම් ගන්න. winning trades කියලා කියනවා. වගේ TP එක හරියට වැඩිච්ච ඒවා. හැබැයි SL එක හැම වෙලේම move කරපු ඒවා නෙමෙයි. ඒකත් මතක තියාගන්න. ඒ කියන්නේ වා trade එක ඇතුළතදී trade එක open කරාට පස්සේ SL එක පිටිපස්සට ඇදපුවා. ඒවා ඊට පස්සේ ගිහිල්ලා TP වැඩිච්ච ඒවා winning trades ගන්නට අයිති කරන්න එපා. ඔයාගේ සම්පූර්ණ ඔයා focus එක දෙන්න ඕනේ winning trades calculate කරද්දී නැත්නම් හොයා ගනිද්දී හරියටම ඔයාගේ ස්ට්‍රැටජියට අනුව fix SL එකක් තියලා ඊට පස්සේ ඒක TP හරියට වැඩිච්ච trade තමයි winning trades ගණයට ඔයා ඇතුළත් කරගන්න ඕනේ. අන්න ඒ ටික කවුන්ට් කරගන්න. ඔයාගේ මාසය ඇතුළත ඔයාට හම්බෙච්ච winning trades ගන්න කීයද සහ total number of trade ඒ කියන ඔයාට කොච්චරක් මුළු trades ගන්න ගත්තද? හිතන්නකෝ ඔයා මාසය ඇතුළත දවස් 30 ඇතුළත ඔයා trades ගත්තා කියලා 100ක්. ඒ trade 100න් බලන්න win trades ගන්න කීයද කියලා. එතකොට මේ දෙක බෙදුවට පස්සේ කියන්නේ winning trades ගන්න total number of trades ගන්න බෙදලා ඒක 100න් වැඩි කරන්න. මෙතන මම වැඩි කිරීම 100 දාලා නැහැ. එතකොට තමයි ඔයාලට percentage එකක් විදිහට හම්බෙන්නේ. එතකොට ඔයාලගේ winning percentage එක අද මේ මොහොතේ මේ මාසේ තියෙන winning percentage එක calculate කරගන්න පුළුවන්. ඒ ඔයගලගේ previous history තියෙනවා නේ. කියන්නේ දෙසැම්බර් මාසේ වගේ history එකක් තියෙනවා නේ. ඒතකොට දෙසැම්බර් මාසේ win percentage එක calculate කරගන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයගලන්ට පුළුවන් දැන් අද දවසේ ඉඳලා පටන් ගන්න. අද දවසේ ඉඳලා පටන් ගන්න හරියටම මාසයක් ගියාට පස්සේ ඔයාගේ winning percentage එක calculate කරන්න පුළුවන්. ඉතින් මේක daily calculate කරලා weekly calculate කරලා ගන්න data එකට වඩා ටිකක් වාගේ data එකට ගන්න දවස් ගන්න වැඩි වුණොත් තමයි මේකේ ටිකක් accuracy එක වැඩි වෙන්නේ. ඒ නිසා අඩුම තරමේ month එකක්වත් ගන්න month එකට වඩා වැඩිපුර ගන්න පුළුවන් තවත් හොඳයි. එහෙනම් ඔයගලන්ට ඒකට කාලය ගත වෙනවා වැඩි නිසා අඩුම තරමේ month එකකවත් data අරගෙන මේ winning percentage එක calculate කරගන්න පුළුවන්. ඒක සමහර විට ඔයාලට 150කට වඩා වැඩි වෙන්න පුළුවන්. සමහරට 150කට වඩා අඩු වෙන්න පුළුවන්. ඉතින් ඒක බලන්න ඔයා තාම ප්‍රොෆිටබල් ට්‍රේඩර් කෙනෙක් නෙමෙයි නම් ගොඩක් වෙලාවට ඔයාගේ winning percentage එක 150කට වඩා අඩු කෙනෙක් වෙන්න පුළුවන්. ඉතින් මේකේ තියෙන secret එක තමයි winning percentage එක වැඩි අයගේ payout percentage එකත් වැඩි වෙනවා. හරිද? මේක නිකන් අර directly proportional වගේ දෙයක් තියෙන. ඒ කියන්නේ winning percentage එක වැඩි නම් ඔයාගේ payout percentage එකත් අනිවාර්යෙන් මේ trading field එකේ තේරුම් ගන්න ඔයාගේ වැඩි වෙනවම තමයි. ඒ නිසා ඔයා පුළුවන් තරම් කරන්න ඕනේ winning percentage එක වැඩි කරගන්න. ඉතින් වැඩි කරගන්න නම් දැන් ඉන්න percentage එක calculate කරගන්න ඕනේ. එතනින් තමයි අපි progress එක අපි හොයාගෙන යන්නේ. කියන්නේ අපි දැන් හිතනවා පටන් ගන්නේ 30% winning percentage එකකින් කියලා. එහෙනම් ඔයා ඊළඟ මාස වෙනකොට ඔයාගේ winning percentage එක අඩුම තරමේ 10කින්වත් වැඩි කරන් තියෙනවා නම් ඒ කියන්නේ ඔයාගේ payout percentage එකක් වැඩි වෙනවා කියන එකයි. හරි. එතකොට ඔන්න දෙවෙනි කාරණාවක් කිව්වා. එතකොට මොකද්ද winning percentage එක තමයි මෙතනදී වැඩි කරගන්න ඕනේ. ඉතින් අපි calculate කරන විදිහ කියලා මම කියලා දුන්නා. ඔයගලන්ට winning percentage එක. එතකොට මේ කාරණා අනිවාර්යෙන් තියෙන්න ඕනේ ඔයගලන්ගේ trading journey එක ඇතුලේ. ඔයගලන්ට මේකේ successful වෙන්න අවශ්‍ය නම් මේවා අනිවාර්යෙන් තියෙනවා. ඉතින් අපි mentorship වලදී කතා කරන්නේ strategy විතරක් නෙමෙයි මේවා මේ හැමදේම එක තමයි කතා කරන්නේ. මොකද ෆන්ඩ් ට්‍රේඩර් කෙනෙක් වෙනවා කියලා කියන්නේ ලේසි වැඩක් නෙමෙයි. ඔයගොල්ලෝ හිතන තරම් ලේසි වැඩක් නෙමෙයි. ඉතින් ඒකට යන ජර්නි එකක් තියෙනවා. ඉතින් ඒ ජර්නිස් තමයි අපි මෙන්ටර්ෂිප් එකේදී කතා කරන්නේ. ඉතින් ඔයගොල්ලන්ට කැමති නම් මෙන්ටර්ෂිප් වලට ජොයින් වෙන්න පුළුවන්. ලින්ක් එක තියෙනවා ඩිස්ක්‍රිප්ෂන් එකේ Telegram එකේ. ඉතින් ලින්ක් එක හරහා Telegram එකට ජොයින් වෙන්න. ඒ හරහා මාව කන්ටැක්ට් කරගන්න පුළුවන්. මට Telegram කෝල් එකක් ගන්න. කන්ටැක්ට් කරගන්න පුළුවන් මෙන්ටර්ෂිප් එකේ ඩීටේල්ස් ගැන විස්තර ගැන දැනගන්න. හරි අපි තුන්වෙනි එකට යමු. ඊට පස්සේ තියෙන්නේ calculate which pair you are
you are most profitable loan. ඒ කියන්නේ ඔයා ට්‍රේඩර් කෙනෙක් විතර ඔයා දැනන් හිටියද? ඔයා හිතන්න ඔයා ඉන්ස්ට්‍රුමන්ට් කීපයක් ප්ලේ කරන කෙනෙක් කියලා කියන්නේ හිතන්න ඔයා forex trade කරනවා. ඊට අමතරව ඔයා gold trade කරනවා. ඒ කියන්නේ CFDs trade කරන කෙනෙක් වෙන්න පුළුවන්, index trade කරන කෙනෙක් වෙන්න පුළුවන්. ඒතර ඔයාට නිශ්චිත currency pair එකක් නැතුව ඒ කියන්නේ trades කීපයක් ඒවා පෙයාස් කීපයක් ට්‍රේඩ් කරන කෙනෙක් නම් එහෙම නැත්නම් ඔයා ඉන්ස්ට්‍රුමන්ට් කීපයක් ප්ලේ කරන කෙනෙක් නම් දැන් ක්‍රිප්ටෝත් එක්ක ට්‍රේඩ් කරනවා කියලා ඒතර ඔයා බලන්න ඔයාගේ මේ ජර්නි එක ඇතුලේ වැඩිපුරම ප්‍රොෆිටබල් වෙලා තියෙන පෙයා එක මොකක්ද කියලා. ඒක ගැන අවබෝධයක් දෙන්න කියන ඕගොල්ලෝ මෙච්චර කාලයකට හිතපු නැති දෙයක් අනිවාර්යයෙන් ඒක හිතන්න. ඔයා වැඩිපුරම most profitable පෙයා එක මොකක්ද? දැන් හිතන්නකෝ ඔයා euro USD ට්‍රේඩ් කරනවා, GBP USD ට්‍රේඩ් කරනවා, ඊට පස්සේ ඉන්ඩෙක්ස් chart එක ට්‍රේඩ් කරනවා, gold ට්‍රේඩ් කරනවා. හැබැයි ඔයා වැඩිපුරම payouts අරන් තියෙන. එහෙම නැත්නම් ඔයා profit වෙලා තියෙන හිතන්න gold වලකින්. එහෙනම් ඔයා ඒක හොයාගන්න. ඔයා වැඩිපුරම win කරලා තියෙන නැත්නම් profitable වෙලා තියෙන්නේ GBP USD වල නම් අන්න ඒක ඔයා හොයාගන්න. ඒක තමයි මේකේ තියෙන hidden gem එක. ඒ නිසා ඒව හොයාගන්න ඕනේ. එතකොට පළවෙනි දේ ඒතර ඔයා calculate කරගන්න ඔයාගේ වැඩිපුරම profitable වෙච්ච pair එකක් මොකක්ද කියලා. ඒකට සමහරට එක මාසයක data වලින් විතරක් මදි වෙන්න පුළුවන්. ඒ නිසා පුළුවන් නම් ඔයාලා පිටිපස්සට data තියෙනවා නම් එහෙම නැත්නම් ඔයාගේ MT5 එක අරගෙන බලුවාම ඔයාට ඒක හොයාගන්න පුළුවන්. ඔයා එකම MT5 එකක් නම් පාවිච්චි කරලා තියෙන, 4 එකක් නම් පාවිච්චි කරලා තියෙන trading history එකට ගිහලා ඔයාගේ most profitable pair එක මොකක්ද කියලා හොයාගන්නත් එතනනොත් ලේසියෙන්ම පුළුවන්. ඊට පස්සේ හතරවෙනි එක තමයි බලන්න calculate on which day you are most profitable. එතකොට මේ කියන්නේ ඕගොල්ලෝ දැන් pair එක හොයාගත්ත නේද? තුන්වෙනි ස්ටෙප් එකේදී ඊට පස්සේ හතරවෙනි ස්ටෙප් එකේදී කියන්නේ ඔයාට ඔයාගේ කැල්කියුලේට් කරන්නලු වැඩිපුරම කියන්නේ සතියේ දවස් 5ක් තියෙනවා නේද? ඔයා දවස් 5ම ට්‍රේඩ් කරනවා නම් ඒකෙන් කොයි දවසද වැඩිපුරම ප්‍රොෆිටබල් තියෙන්නේ කියලා. ඉතින් ජර්නලයිස් කරන කියන එක සහ ඔයාගේ ට්‍රේඩින් එක්ස්පීරියන්ස් එක ඔයා තේරුම් ගන්නවා කියන්නේ මෙන්න මේක. හරිද? නැතුව නිකන් ස්ට්‍රැටජි එකක් හොයාගෙන ගිහලා ට්‍රේඩ් කරන එකට නෙමෙයි ට්‍රේඩින් කියලා කියන්නේ. ඒ නිසා මෙන්න මේවා වැඩි කරගත්තොත් තමයි ඔයාගේ විනින් පර්සන්ටේජ් එක වැඩි කරගන්න පුළුවන්. ඒ නිසා පළවෙනි දේ මේකත් හිතන්න ඔයා සතිය දවස් 5න් කවද්ද වැඩිපුරම ටේක් ප්‍රොෆිට් වෙදිලා තියෙනවා වගේ ට්‍රේඩ්. දැන් පෙයා එක හොයාගත්තා ඊට පස්සේ බලන්න ඔයා කවද්ද වැඩිපුරම ට්‍රේඩින් වල සක්සස් වෙලා තියෙන දවස් කියලා. ඒ කියන්නේ එහෙම විශේෂ දවස් තියෙනවා. ඔයගොල්ලෝ නිකමට ඇනලයිස් කරලා බැලුවොත් ඔයගොල්ලන්ගේ previous history data හෝ ඉස්සරහට එන්න තියෙන data වලින් ඔයා ඇනලයිස් කරලා බැලුවොත් ඔයාට හොයාගන්න පුළුවන් සමහර අය ඉන්නවා අඟහරුවාදා තමයි ඒගොල්ලන්ගේ ට්‍රේඩ්ස් වැඩිපුරම ප්‍රොෆිට් වෙන්නේ. සමහර අය ඉන්නවා ඒගොල්ලන්ගේ ට්‍රේඩ් බ්‍රහස්පතින්දා තමයි වැඩිපුරම ප්‍රොෆිට් වෙන්නේ. සමහර අය ඉන්නවා සිකුරාදා. එතකොට තමන්ගේ මොකද්ද? මේක හැමෝටම එකක් නෙමෙයි. එක එක අයට එක එක දවස් තියෙන්න පුළුවන්. ඒ නිසා තමන්ට ගැලපෙන දවස නැත්නම් ඔයාගේ වැඩිපුරම ප්‍රොෆිටබල් ඩේ එක ඔයා හොයාගන්න ඕන. මොකද ඒ දවසට ට්‍රේඩ් කරොත් ඔයාගේ වින් පර්සන්ටේජ් එක වැඩි වෙනවා. ඒ දවසට ට්‍රේඩ් ගන්න ට්‍රේඩ්ස් වල තියෙන ප්‍රොෆිටබිලිටි එක වැඩි වෙනවා. එතකොට ඒ දවසක් ඔයාට හිතන්න ට්‍රේඩ් කරන දවසක ඔයාට ඒ දවසට මොකක් හරි ෆන්ක්ෂන් එකක් යෙදුණා කියලා එහෙම නැත්නම් එදාට ඔයා ට්‍රේඩ් කරන්න බැරි වෙනවා කියන්නේ ඒක හේතුවක් වෙනවා ඔයාගේ වින් රේට් එක අඩු වෙන. ඒ නිසා ඔයා අන්නේ දවස හෝ දවස් කීපයක් තියෙන්න පුළුවන්. අන්නේ දවස් කීපය හොයාගන්න. සතියේට දවස් දෙකක් හෝ තුනක් වෙන්න පුළුවන්. අන්නේ දවස හෝ දෙක හෝ ඒ තුන හෝ ඒ ප්‍රමාණය හොයාගන්න. ඉතින් මේකට පොඩි කට්ටක් ගන්න වෙනවා. ඔයගොල්ලන් previous history බලන්න වෙනවා data වල. එහෙම නැත්නම් ඔයාලට අද ඉඳලා පටන් ගත්තොත් ඉස්සරහට දවස්වල හරියට මේ දවස් කවද්ද කියලා හොයාගන්න පුළුවන්. දවස හෝ දවස් ප්‍රමාණය කවද්ද කියලා හොයාගන්න පුළුවන්. ඉතින් ඒක win rate එක වැඩි කරගන්න එක හේතුවක් වෙනවාමයි. ඊට පස්සේ බලන්න අවසාන පස්වෙනි එක. Trade the best pair on your best days. Stick to the specific number of trades every day. කියන්නේ දැන් මේ කාරණා හතරම කියනවා පළවෙනි එක ජර්නලයිස් කරන්න ඕනේ ඊට පස්සේ ඔයා කරන් දැන් ඉන්න විනින් පර්සන්ටේජ් එක හොයාගන්න ඕනේ ඊට පස්සේ ඔයාගේ most profitable පේ ආයක හොයාගන්න ඕනේ ඊට පස්සේ ඒකේ කැල්කියුලේට් කරන්න ඕනේ most profitable day එක කවද්ද කියලා කවද්ද දවස කියලා කැල්කියුලේට් කරලා ඊට පස්සේ ඔයා දැන් හොඳම පේ ආයක තෝරගෙන ඉවරයි හොඳම දවස තෝරගෙන ඉවරයි සමහරට මේක මාසයක් විතර යන්න පුළුවන් මේ වැඩේට ඉතින් ඒක ගත්තට කිසිම පාඩුවක් වෙන්නේ නැහැ ඊට පස්සේ දැන් ඔයා හොඳම පේ ආයක තෝරගත්තා හොඳම දවස තෝරගත්තා දවස හෝ දවස් ප්‍රමාණය තෝරගත්තා ඊට පස්සේ දැන් ඔයාලට පුළුවන් අන්නේ දවස්වල යම්කිසි ප්‍රමාණයක් දක්වා ට්‍රේඩ්ස් වලට යන්න. ඒ කියන්නේ දැන් හිතන්නකෝ ඔයාට GBP USD තමයි හොඳම pair එක විදියට ඔයාට සිලෙක්ට් වෙලා ආවි. හොඳම most profitable pair එක වෙන්නේ GBP USD නම් ඊට පස්සේ most profitable day එක ඔයාට හම්බෙන්නේ අඟහරුවාදා නම් එනවා අඟහරුවාදා දවසේ specific numbers ප්‍රමාණයක්. ඒ කියන්නේ ඔයාට යම්කිසි ඔයාට money එක manage කරගන්න පුළුවන් numbers ප්‍රමාණයකින් trades අරගෙන ඔයගලන්ට පුළුවන් මේ වැඩේ
වින් රේට් එක වැඩි කරගන්න ජර්නි එකට යන්න. ඉතින් මේ කතා කරපු දේවල් ගොඩාක් වැදගත්. මුල ඉඳලා ඔයා ස්කිප් කර නම් ආවේ අනිවාර්යෙන් මුල ඉඳලා අහන්න මේ වීඩියෝ එක. ඒකට මේකේ කතා කරන්නේ ඇත්තරම ඕගොල්ලන්ගේ ජර්නලයිස් කරන අතරතුරේ ඔයාලා වින් පර්සන්ටේජ් එක වැඩි කරන විදිහක් කියන්නේ. ඉතින් මේ ස්ටෙප්ස් ටික හරියට ෆලෝ කරනවා නම් ඔයාලට අනිවාර්යෙන් මේ මාසෙට වඩා ඊළඟ මාසේ ඔයාගේ ට්‍රේඩින් ජර්නි එකේ වින් පර්සන්ටේජ් එක වැඩි කරගන්න පුළුවන්. හරිද? එතකොට මේවා තමයි ඇත්තට මෙන්ටර්ෂිප් එකකින් වෙන්නත් ඕන දේවල්. ඉතින් මේ නිසා තමයි අපි මෙන්ටර්ෂිප්ස් වලදී මේවා අනිවාර්යෙන් කතා කරගෙන යන්නේ. එතකොට ස්ට්‍රැටජි විතරක් නෙමෙයි. ඔයාගේ සක්සස් එක තීරණය වෙන්නේ ස්ට්‍රැටජි එකෙන් විතරක් නෙමෙයි. ඔයාගේ මෙන්ටල් මේකට බලපාන විදිය, ඔයාගේ කොහොමද ඔයාගේ සයිකොලොජි එක මේකට ඇප්ලයි කරන විදිය, ඒක අපි කොහොමද මැනේජ් කරගන්නේ, ස්ට්‍රැටජි කොහොමද මැනේජ් කරගන්නේ, ඊට පස්සේ වින් පර්සන්ටේජ් කොහොමද වැඩි කරගන්නේ, මේ හැමදේම ගැන තමයි අපි මෙන්ටර්ෂිප්ස් වලදී කතා කරන්නේ. ඉතින් කැමති නම් ඔයගලන්ට ලින්ක් එක තියෙනවා ටෙලිග්‍රෑම් channel එකේ. ඉතින් ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙන ඒ හරහා ඔයගලන්ට ටෙලිග්‍රෑම් channel එකට join වෙලා මේකට මෙන්ටර්ෂිප් වලට සම්බන්ධ වෙන්න පුළුවන්. අපි හම්බ වෙමු ඊළඟ වීඩියෝ. Thank you.